ආයිබෝන් කපිල ඉලෙක්ට්‍රොනික YouTube channel එකට ඔයා සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට මේ වෙන්ඩයක් අලුත් වැඩියා කිරීම පිළිබඳව කියලා දෙනවා. ගල්ලා බලමු මොකක්ද වෙලා තියෙන්නේ කියලා. ස්විච් එකේ එහෙම ඔක්කොම කැඩිලා තියෙන්නේ. ගලවලා කවුරු හරි. ඉස්සෙල්ලා බලමු වයර් එක වැඩද කියලා. මම ලෑන්ඩ් සීරීස් ගහලා චෙක් කරලා බලන්නේ. වයර් එක නම් වැඩ. බලමු අලුතෙන් ස්විච් එකක් දාලා. හරි ස්විච් එක ගෙනාවා. ටෙස්ට් දාලා බලමු. देखिए अनिक पैदल सीट ट्रेन में तुम वायर टिक अभी हाई करेगा हम स्विच एट මේකේ පළවෙනි ස්පීඩ් එක කුල පාට වයර් එක දෙවෙනි එක සාමාන්‍යයෙන් කහ පාට වයර් එක තුන්වෙනි එක රතු පාට එක power
බුරුලේ මොතින් එක හොඳට පොඩ්ඩක් මිරිකලා හදනවා. මේක ඔලු ස්විච් එකක් නෑ එකත් ලුතින් අපි එකක් දාමු. දීලා බලමු. ලෑන්ස් එක ඉස්සරහට බලමු. මේ පින් වැඩ කරනවා. ඉතින් පවර් එක දීලා බලමු. මේකට උඩ කප්ලර් එක දාන්න ඕනේ. සාමාන්‍යයෙන් බෙන්ඩර් එක ප්‍රධාන කොටස් හතරයි තියෙන්නේ. එකක් මේ පවර් දෙන AC කෝඩ් එක අනිත් එක මේ මෝටරේ ඊළඟ එක මේ ස්පීඩ් කඩන ස්විච් එක අනිත් එක ඕල් අවුට් ස්විච් එක මේක මේ හතරෙන් තමයි අවුල් ගන්න බොහෝ දුරට. අපි එකින් එක චෙක් කරලා අවුල් වෙලා තියෙන එක
අලුතෙන් දාන එක තමයි කරන්නේ. අපේ රිපෙයාර් එක සාර්ථකයි. දැන් try කරලා බලමු. කප්ලර් එකකුත් දාමු.